මේ තියෙන්නේ Moto G24 Power කියන powerful budget smartphone එක. ඔයා ගොඩක් අඩු මුදලට brand new powerful smartphone එකක් හොයන කෙනෙක් නම් මේ වීඩියෝ එක නම් මග අරගන්න එපා. මොකද මේ phone එකේ මේ price එකට තියෙන අනිත් phone වල නැති punch hole display එකක් දවස් දෙක හමාරක් විතර පාවිච්චි කරන්න පුළුවන් බැටරි එකක් වගේම 16GB RAM එකක් සහ mid-range performance වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. Motorola කියන්නේ මගේ channel එකට නම් අලුත් brand එකක්. ඒ වුණාට Motorola සමාගම කියන්නේ අපි හැමෝම දන්න ලෝකේ ගොඩක් ප්‍රසිද්ධ stable company එකක්. ඔයාලා හොයන්නේ Xiaomi වගේ හොඳ specs තියෙන ඒත් එකම Samsung වගේ හොඳ stable phone එකක් නම් මේක තමයි brand එක. හරි එහෙනම් phone එක unbox කරගෙනම බලමු මේ phone එක මොන වගේද කියලා. මේ ෆෝන් එක අපිට කලර්ස් දෙකකින් බලා ගන්න පුළුවන්. ග්ලැෂියර් බ්ලූ සහ ඉන්ක් බ්ලූ විදිහට. මේ ෆෝන් එකට තියෙන මැට්, ක්ලීන්, හරි ස්මූත් ලස්සන ඩිසයින් එකක්. බලන්න මේ කැමරා සෙටප් එක දිහා. මේක වුණත් මේ එකම සර්ෆස් එක පෝඩ්ඩක් ෂේප් වෙලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ බෑක් එකේ ඩුවල් කැමරා සෙටප් එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක වගේම Motorola ලෝගෝ එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ෆෝන් එකට යටින් මේන් ස්පීකර් එක USB Type-C port එක සහ මේන් මයික්‍රෝෆෝන් එක ඒත් එක්කම උඩින් අපිට 3.5mm headphone port එක වගේම Dolby Atmos label එකත් බලා ගන්න පුළුවන්. මේකට Dolby Atmos certification එක තියෙනවා. ඒ කියන්නේ මේකේ අපිට dual speaker setup එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපේ මේන් ස්පීකර් එක යට අපේ ear speaker එක second speaker එක විදිහට වැඩ කරනවා. දකුණු පැත්තේ volume button සහ power button එකත් එක්කන fingerprint sensor එක වගේම වම් පැත්තේ sim tray එක බලා ගන්න පුළුවන්. මේ sim tray එකට එකපාර sim දෙකක් සහ 1TB දක්වා වෙන ඕනම SD කාඩ් එකක් එකපාර පාවිච්චි කරන්න පුළුවන්. phone එකට milliampere 6000ක බැටරියක් තිබිලත් මේ phone එකේ බර වෙන්නේ gram 197යි. ඒත් එක්කම phone එක සම්පූර්ණයෙන්ම plastic වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වුණත් මේ ෆෝන් එකට IP52 කියන water and dust resistant පහසුකම තියෙනවා. මේක වතුර යට දාලා පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක් නෙවෙයි. අපිට සාමාන්‍යයෙන් පොඩි පින්නකට වගේ අහුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් එක්කම ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරලා තියෙන්නේ Panda කියලා glass එකකින්. මම මේ glass material එක ගැන නම් හරියටම දන්නේ නැහැ. ඩිස්ප්ලේ එක. මේ price එකත් එක්ක මේක විශේෂ ඩිස්ප්ලේ එකක්. මොකද මම මේ ප්‍රයිස් රේන්ජ් එකට කිසිම ෆෝන් එකක මේ වගේ පන්ච් හෝල් කටවුට් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් දැකලා නැහැ. මොකද අනිත් හැම බ්‍රෑන්ඩ් එකකම වගේ තියෙන්නේ ටිකක් ලොකු නොච් එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එක ෆිල්ම් බලන්න, සෝෂල් මීඩියා වලට සහ ගේම්ස් වලට කිසිම වරදක් කියන්න බැරි ඩිස්ප්ලේ එකක්. මොකද මේක රෙසලූෂන් එක උනත් Full HD Plus 720p. අර ගොඩාක් පොඩි ඩීටේල්ස් නැතත් තරමක් පොඩි ඩීටේල්ස් උනත් පැහැදිලිව බලා ගන්න පුළුවන්. එතකම මේ ප්‍රයිස් රේන්ජ් එකට කිසිම ෆෝන් එකක නැති නිට්ස් අගයකුත් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ ෆෝන් වල තියෙන නිට්ස් 400 හෝ ඊට ආසන්න අගයක තියෙන නිට්ස් අගයක්. ඒත් මේ ෆෝන් එකේ අපිට නිට්ස් 537ක් බලා ගන්න පුළුවන්. ඉතින් දවල්ට අවුවේදී වුණත් ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් බලා ගන්න මේ දේ නිසා අපිට ලේසි වෙලා තියෙනවා. ඔයාලා මේ ඩිස්ප්ලේ එකේ අමුතු දෙයක් දැක්කද? ඔව් මේ ඩිස්ප්ලේ එක හරිම ස්මූත්. ඉතින් මේකට හේතු වෙලා තියෙන්නේ මේකට තියෙන මේ 90 Hz refresh rate එක. ඒත් එක්කම 120 Hz touch sampling rate එකත් මේකට දායක වෙලා තියෙනවා. මේ ඩිස්ප්ලේ එක අඟල් 6.56 LCD panel එකක්. ඩිස්ප්ලේ එකේ දෙපැත්තේ bezels ගොඩක් අඩු වුණත් අර Android වලට ආවේනික ටිකක් වැඩිපුර තියෙන chin bezels අපිට මේ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන්. මට දැනුන විදිහට නම් මේ ලොකු බැටරිය සහ මේ mid range performance එක මේ ඩිස්ප්ලේ එක මේ ෆෝන් එකට ලොකු සාධාරණයක් කරලා තියෙනවා. පර්ෆෝමන්ස් ගැන කතා කරද්දී මේක බජට් ෆෝන් එකක් වුණත් Helio G85 වගේ 12 nanometer chipset එකක් පවා අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්.
ඔයාලගේ ගේම්ස් ඇවරේජ් සිටිං යටතේ කිසිම ලැග්යක් නැතුව ප්ලේ කරන්න පුළුවන් විතරක් නෙමෙයි. වෙබ් බ්‍රවුසින් සහ එදිනදා පාවිච්චින ගොඩක් ඇප්ස් කිසිම හිරවීමක් නැතුව මේ ෆෝන් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. පර්ෆෝමන්ස් ගැන අංකවලින් කිව්වොත් MediaTek MT6769 Izzet Helio G85 12 nanometer chipset එක, Cortex A75 octa-core CPU එක, Mali G52 MC2 කියන GPU එක සහ 4GB හෝ 8GB විදියට RAM version දෙකකුත් මේ ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්පෙසිෆිකේෂන් එක PUBG, COD Mobile වගේ games උනත් average setting යටතේ මේ 90Hz refresh rate එකත් එක්ක smoothly play කරන්න පුළුවන්. ෆෝන් එකට 128GB ස්ටෝරේජ් එකක් තියෙනවා. ඉතින් මේක නිසාම අපිට අපේ RAM එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් පහසුකමකුත් දීලා තියෙනවා. මේකෙදි 4GB version එක නම් ගන්න, ඔයාලට 8GB දක්වා RAM එක වැඩි කරන්න පුළුවන්. ඒත් එක්කම 8GB version එක නම් ගන්න, ඔයාලට 16GB දක්වා ඔයාගේ RAM එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේක මල්ටිටාස්කින් වලදී ගොඩක් වැදගත් වෙන ෆීචර් එකක්. ෆෝන් එකක් ගනිද්දී ගොඩක් කට්ටිය ඉස්සෙල්ලම බලන්නේ ෆෝන් එකේ කැමරාව. මේ ෆෝන් එකට තියෙන කැමරා සෙටප් එකෙන් අපිට ටිකක් කලර්ෆුල් හොඳ ඩීටේල්ස් තියෙන ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන්. ෆෝන් එකට මෙගාපික්සල් 50ක මේන් කැමරාවක් සහ මෙගාපික්සල් 2ක මැක්‍රෝ කැමරාවක් වගේම මෙගාපික්සල් 16ක සෙල්ෆි කැමරාවකුත් බලාගන්න පුළුවන්. මේකේ ග්ලෝබල් වර්ෂන් එක සෙල්ෆි කැමරාව මෙගාපික්සල් 8යි, හැබැයි ඉන්දියන් වර්ෂන් එකේදී මෙගාපික්සල් 16යි. ඔයාලට මේ ෆෝන් එකෙන් ගත්තු ඔරිජිනල් ෆොටෝස් වල සෑම්පල්ස් බලන්න ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. zip ෆයිල් එකක් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ මෙගාපික්සල් 50 කැමරාවෙන් ගන්න ෆොටෝස් වල හොඳ ඩීටේල්ස් සහ ගොඩක් හොඳ කලර්ස් වගේම පෝට්‍රේට් මෝඩ් එකේදී උනත් හොඳ එච් ඩිටෙක්ෂන් එකකුත් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ ෆෝන් එකේ අපිට 1080p 30fps වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන්. mAh බැටරියක් තියෙනවා කියන්නේ මේ ෆෝන් එක ගොඩ වෙලාවක් පාවිච්චි කරන්න පුළුවන් වගේම මේ ෆෝන් එක චාර්ජ් කරන්නත් ගොඩ වෙලාවක් යනවා. ඒත් මේ ෆෝන් එකේ බොක්ස් එකේම 30W fast charge එකක් තියෙන නිසා වැඩ පැයක් පැයකමාරක් ඇතුළත මේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක සම්පූර්ණයෙන් චාර්ජ් කරගත්තා කියන්නේ වැඩ දවස් දෙකමාරක් විතර normal user කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තවත් මේ ෆෝන් එක ගැන කිව්වොත් side mount fingerprint එක උනත් ගොඩක් fast, ඒත් එක්කම Dolby Atmos stereo speaker setup එකක් තියෙනවා, accelerometer එකක්, gyroscope එකක්, gyro sensor එකක්, proximity sensor එකක්, GPS, Galileo, Bluetooth 5.0, dual band Wi-Fi. Oh, I love this phone. ඉතින් මොන Xiaomi specs වලට ආස උනත් ගන්න බය වෙලා Samsung ෆෝන් ගන්න කට්ටියට ඔන තව ඔප්ෂන් එකක් තියෙනවා දැන්. ඉතින් මොකද ඉතින් ෆෝන් එක ගැන? ඔයාලට ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් සහ අනිත් යූසර්ස් ලාගේ රිවيو බලා ගන්න ඕන නම් මම මගේ වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියෙනවා පහල. ඔයාලට ගිහින් එතනින් චෙක් කරන්න පුළුවන්. ඉතින් මොකද ඉතින් ෆෝන් එක ගැන? ඔයාලගේ අදහසත් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ බලාපොරොත්තු වෙනවා. එහෙනම් තවත් වීඩියෝකින් හමු වෙනතුරු සුබ දවසක්.